මල්ලි ඉක්මන් කරලා ඇඳ ගනින් බං, අර පාරේ බලාගෙන නැති බං අපි එනකන්. පොඩ්ඩ ඉන්න බෑ වගේ බං, ඔළුව රිදෙනවා. එහෙම කරන්න එපා බං, ඔව්නේ. අපි හැම වැඩකටම වගේ එනවනේ බං. උන් ඔය පෙනඩෝල් පෙති ටිකක් බීලා වරෙන් බං. ආහා බං, මං උඹ කියන හින්දා එන්නම්කෝ බං අයියේ. මල්ලි දැන් අඩුයි නේ බං ඔළුවේ අමාරුව. ඉතින් නම් අඩුයි බං, දැන් බඩ රිදෙනවා කියපන්කෝ. නෑ බං මල්ලි, උඹ ඒ පාර මොකද්ද බං කාපු ජරාව? ආන් අර අරූ අර බලන් ඉන්නවා බං පාරට වෙලා. මං මොකුත් ජරාවක් කෑවේ නෑ බං. අර උඹ පරක්කු වෙනවා කියලා ඉක්මනට එන්න කිව්වනේ, මං පෙනඩෝල් පෙති 25 විතරයි බං බිව්වේ. විනාඩි 45ක් යනවනේ බං ඒ පෙත්තක් දිරවන්න. මං ඉතින් පෙනඩෝල් 25ක් බිව්වා. එච්චරයි, වෙන මොකුත් මේවා කරේ නෑ බං. ආ. ඈ? යකෝ පාටි නෙමෙයි යමන් ඉස්පිරිතාලේ. රින් රින් දාගෙන මගේ සයිකලේ බල්ලෝ පැන්නේ පෙනි පෙනි තමයි වින් කළේ ආටි දාගෙන තත්ත ගාගෙන තමයි ට්‍රයි කළේ අදංගන මල්ලි අපි තමා.